පැහැදිලිවම ඔහු තරංග කරපු නෙවෙයි අප බැඳපු. මොකද අප බැඳපු අය නාම යෝජනා නොදී ඉන්න පුළුවන්, නාම යෝජනා ප්‍රතික්ෂේප වෙන්න පුළුවන්. ඒ දෙකම තියෙනවනේ. මෙච්චර ප්‍රමාණයක් අප බැඳලා නැහැ කවදාවත්. අනිත් එක සියලු දෙනාම තරම් කරන්නේ 25 දෙනාම Tamanට දිනන්න පුළුවන් කියන අදහසයි. නාම යෝජනා ඉවර වෙලා සතියක් යනකම් අපිට කියන්න බෑ. ඒ தත්ත්වය වුණොත් දරන්න වෙන වියදම බරපතල වෙනවා. අපිට මේ කුඩා පන්ති කාමර විදිහට తాවකාලික මඩු හදන්න වෙයි. ගණන් කිරීමේ විශාල ශාලා හොයාගන්න වෙයි. පෝස්ටර් උත් అలවන්න පුළුවන් 7 වෙනිදායින් පස්සේ රැස්වීමක් තියෙනවා කියන පෝස්ටර් එක විතරයි. රැස්වීම පැවැත්වෙන ස්ථානයේ වේලාව කතිකයන්ගේ නම්. නමුත් එය යම්කිසි අපේක්ෂකයෙක් වෙනුවෙන් තියෙනවනම් අපේක්ෂකයාගේ නම සහ ඡන්ද ලකුණ ලොකුවට නෙවෙයි පෝස්ටර් එකේ අපි අද තීරණය කරන්න ඕනේ ඒක කොච්චර ප්‍රමාණයක් දෙනවද කියලා. පළවෙනිම රැස්වීම ලංකාවෙම තියෙන එක ලංකාවෙම ගායි සමාල්. හැබැයි මේක අද ගහලා උදාහරණයක් ඇරිට අපි ගමු අපේ ගමමනේ අපි ගන්නෙ. අපේ ගමේ අම්බලන්ගොඩ රැස්වීමක් තියෙනවා. අද 4 වෙනිදා නොවැම්බර් 4. හෙට ඉඳලා අපේ ගමේ හැමතැන මාලවල තියෙනවා අපේ ටවුමේ පෝස්ටර් එක රැස්වීම තියෙනයි කිය. වැඩිම වුණොත් ඒ පෝස්ටර් එක అలවන්න සතියක් ඊට වැඩිය බෑ. ඊයවට රැස්වීම ඉවරුණු වහම දැන් උදාහරණයක් ඇරිට අම්බලන්ගොඩ තියෙන රැස්වීමේ පෝස්ටර් එක ගෙනිහිල්ලා තන්තිරිමලේ හැරි ගෝමරන් කඩවල හරි එහෙම නැත්නම් අඟුඩු කොළ පැලැස්සේ හරි అలවන්න බෑ. දැන් అలවන්නේ එහෙමනේ. ඒව කරන්න එපා. දැන් මේ බෙදෙන ගමම්ම බෙදෙනවා කියලා පණිවිඩය ආවම අපිට සිස් ගාලා උඩින් ගිහිල්ලා බප් තාන ඔක්කොම බැඩින් ඒක මැද කොන්ක්‍රීට් දාලා බෙදනයි සීල් කරන්න ක්‍රමවේදයක්. මං හිතන්නේ ලංකාවේ කොහෙත් නැහැ. මැතිවරණ කමිෂන් සභාවට ක්‍රියා කරන්න වෙලා තින්නේ ජස්ටිස් කැප්‍රියානෝගේ රෝල් එක. එක පැත්තක විතරක් පාරක්ෂයෙන් කරන පැමිණිල්ල අහලා නෙවෙයි අනිත් පැත්තනොත් අපි අහනව කරමු. මොකද මේ ඡන්ද විජයම තියන්නේ ජනතාව වෙන්නේ. පාරක්ෂය කරුව තමයි දේශපාලන පක්ෂ. Tamanṭa pakshawa rate loku chodanawak thiyena apeekshakayo kīpa denekuṭa apeekshakayanṭa vengū pavuggalika nāligā thiyena. Wedi avadānayak yomu karanawa kiyala ප්‍රවෘත්ති පත්‍ර පවා ගුවන්විදුලි රූපවාහිනී ඒ තමන්ට උදව් කරනවා කියලා ඒ චෝදනා ලැබෙන ආයතන වලට කියන්න කියලා ඒවා උවමනාවට වැඩිය කරන්න යන්න එපා. එහෙම වුණොත් වෙන්නේ මැස්ස එළවන වඳුරාගේ කඩුපාර වගේ දෙයක් වෙයි කියලා. වැඩි සෙනේ පාලා එය දබරයට හේතු වේවට ඉඩ තිබි. අපි ගංගොල කතාවක් තියෙනවානේ වැඩි සෙනේ දබරයට කියලා. ජනාධිපතිවරණය සඳහා පොලිසිය සූදානම පිළිබඳවද අද පැවති මාධ්‍ය හමුවකදී දැනුවත් කෙරුණා. ජනාධිපතිවරණයට අදාළව මේ වන විට සෑම පොලිස් කොට්ටාසයකම කොට්ටාස මෙහෙයුම් මැදිරි ස්ථාපිත කර තිබෙනවා. ඒ සියල්ල සිදු කර අවසන්. ජනාධිපතිවරණයට අදාළව ලැබෙන පැමිණිලි බාර ගැනීම, ඒ වගේ මේ පැමිණිලි විභාග කිරීම මේ පොලිස් ස්ථාන මෙහෙයුම් මැදිරි වලින් සිදු වෙනවා. ඒ වගේම මැතිවරණ බාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති වශයෙන් දැනටමත් පත් කර තිබෙන ඔබ දන්නවා. බස්නාහිර පළාත සහ රතවාහන බාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති ජගත් අබේසිරි ගුණවර්ධන මහතා පත් කර තිබෙනවා. ජනාධිපතිවරණයට අදාළ නීති උල්ලංඝනය කිරීම සම්බන්ධයෙන් පැමිණිලි 3ක් ලැබිලා තිබෙනවා. මේ සම්බන්ධයෙන් දැනටත් ඒ අදාළ අයවලුන්ගේ ප්‍රකාශ සටහන් කරගෙන විමර්ශන සිදු වෙනවා. ඔක්තෝබර් 7 වෙනිදා ජනාධිපතිවරණය සඳහා නාම යෝජනා බාර දීමේ දිනය විශේෂ ආරක්ෂක සහ විශේෂ රතවාහන සැලැස්මක් ක්‍රියාත්මක කිරීමට පොලිසිය සූදානම්ව සිටිනවා. රතවාහන සැලැස්ම ක්‍රියාත්මක කිරීම සඳහා පමණක් රතවාහන අංශ පොලිස් නිලධාරීන් 500කට අධික ප්‍රමාණයක් මේ අවට රාජකාරී යෙදවීමට නියමිතව තිබෙනවා. විශේෂයෙන්ම මේ රතවාහන සැලැස්ම ක්‍රියාත්මක වෙන්නේ මේ මැතිවරණ කොමිෂන් සභා කාර්යාලය දෙපසින් ප්‍රධාන මාර්ග දෙකක් තිබෙනවා. එක් මාර්ගයක් ශ්‍රී ජයවර්ධනපුර මාර්ගය, අනිත් මාර්ගය පරණ කෝට්ටේ පාර. මේ මාර්ග දෙක ආශ්‍රිතව තමයි මේ රතවාහන සැලැස්ම ක්‍රියාත්මක වෙන්නේ. මේ රතවාහන සැලැස්ම ඔක්තෝබර් 7 වන සඳුදා පෙරවරු 6 සිට ආරම්භ කිරීමට නියමිතව තිබෙනවා.